ගොඩ්සිලා කියලා ලෝකෙම හඳුන්වන මේ සුපිරි පර්ෆෝමන්ස් මැෂින් එක ස්පීඩ් සහ ටෙක්නොලොජි එකේ පර්ෆෙක්ට් කොම්බිනේෂන් එකක්. මේ තමයි Nissan GT-R R35. 2007 දී ලොන්ච් වුණු මේ බීස්ට් එකේ තියෙන්නේ 3.8 litre twin turbocharged V6 engine එකක්. VR38 DETT කියන ලෙජෙන්ඩරි පවර් ප්ලාන්ට් එක. මේක ප්‍රොඩියුස් කරනවා 565 horsepower. Nismo version එකේ ඒක 600 horsepower දක්වා යනවා. 0 to 100 kilometers per hour යන්න මේ මොන්ස්ටර් එකට ගන්නේ තප්පර 3කටත් අඩු කාලයක්. ටොප් ස්පීඩ් එක පැයට කිලෝමීටර්ස් 315ක් වගේ. R35 එකේ biggest advantage එක තමයි ATTESA ETS all wheel drive system එක සහ advanced launch control technology එක. ඒ නිසා ට්‍රැක් එකේ වගේම ස්ට්‍රීට් එකේත් unmatched grip සහ control එකක් දෙනවා. Aggressive aerodynamic design, iconic quad tail lights සහ race bred engineering එක්ක Nissan GT-R R35 කියන්නේ කාර් එකක් විතරක් නෙවෙයි. ඒක Japanese engineering legend එකක්. Next video එකකින් හම්බෙමු.